ඔයා දන්නවද? ප්‍රින්ටින් කියන්නේ ආගමක්. ඒ ප්‍රින්ටින් ආගම ඇතුලේ මම අදහන්නේ ඔෆ්සෙට් ප්‍රින්ටින්. ඔෆ්සෙට් ප්‍රින්ටින් වලට ආදරය කරන අය කෝ බලන්න. ඔෆ්සෙට් කියන එකේ තේරුම දන්නවද? ඔෆ්සෙට් ප්‍රින්ටින් කරන අය දන්නවා ප්ලේට් එකේ තියෙන්නේ කියවන්න පුළුවන් විදියට සෙට් වෙන පැත්තට. ඒ සෙට් වෙන පැත්තට තියෙන එක බ්ලැන්කට් එකට ඔෆ් වෙනවා. ඒ ඔෆ් වෙච්ච එක නැවත කොළයට හරියාකාරව වදිනවා. මොකක්ද? ප්ලේට් එකේ හරියාකාරව තියෙන ඉමේජ් එක බ්ලැන්කට් එකට කන පිට වැදිලා ඔෆ් වෙන පැත්තට වැදිලා නැවත කොළයට හරියාකාරව වදිනවා. Off set. Off set printing ගැන ඔයාටත් ගොඩක් දේ දැනගන්න ආසයි නම්, ඔයත් ඔෆ්සෙට් කියන ආගම අදහනවා නම් අපි හා සම්බන්ධ වන්න, අපිව ෆලෝ කරන්න. අපෙන් ඔයගොල්ලන්ට ඔෆ්සෙට් පිළිබඳව ගොඩක් දේ දැනගන්න පුළුවන්.